මුදලාලි බැරි වෙලාවත් ගොවි සමිතියේ සභාපති මම වුණොත් වැව හාරලා ගමේ මිනිස්සුන්ට කුඹුරු වලට කලට වේලාවට වතුර ටිකක් දීලා මුළු යායම අස්වද්දලා තමයි මම පස්ස බලන්නේ. එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ දාපරි අයියා තමයි. ඒ විතරක් නෙමෙයි මුදලාලි. සමිතියේ මුදල් විගණනය කරලා කළමනාකරණය කරලා විනිවිද භාවයකින් කටයුතු කරනවා. එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ දාපරි අයියා තමයි. ගොවි සමිතියේ වැඩ විතරක් නෙමෙයි. මේ ගමේ වෙන වංචා දූෂණ ඒ සියලුම දේවල් මං නැති කරනවා. එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ දාපරි අයියා තමයි. දැන් බලන්න මුදලාලි මේ ගමෙත් කුඩු බෝ වෙලා මම මේ සියලුම දේවල් නැති කරනවා. මේ කවුරු හරි එකෙක් ගමට කුඩු බෙදනවා. එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ දාපරි අයියා තමයි. ඈ? අනික මුදලාලි රෑකට බඩදරු අම්මා කෙනෙක් ලෙඩෙක් ඉස්පිරිතාලෙ ගෙනියන්න වාහනයක් තියෙනවද කියන්නකෝ. වාහන තියෙන මිනිස්සුත් වාහන දෙන්නේ නෑ. ඒ හින්දා මම ගන්නවා සමිති සල්ලි වලින් ත්‍රිවිල් කට්ටු. ආ, ඒකනේ. එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ දාපරි අයියා තමයි. ඒකනේ. දැන් වැඩි ඕනේ නෑ මුදලාලි. දැන් මේ දවස්වල සභාපති මහත්තයාගේ නෝනා ඉන්නෙත් බඩගින්නේ. ඈ? එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ දාපරි අයියා තමයි. ඔව්. ඈ? මොකද යකෝ කිව්වේ? ඔයාට පුළුවන් දැන් එච්චර හරියක් කරන්න. එහෙම වැඩක් කරනවා නම් කරන් ඉන්නේ අපේ රත්තරන් දාපරි අයියා තමයි. ඉතින් අම්මට මුන් බලන්න සභාපතිතුමා මුන් කිව්ව බලු කතාව. මොකද යකෝ කිව්වේ? ආයෙත් ඇරිය. ඔබ දැනගනින් මේ සමිතියේ සභාපති ලේකම් අපි දෙන්න තමයි හරි. ඒක එදත් එහෙමයි අදත් එහෙමයි. අන්න ඒක මතක තියාගන්න. සභාපතිතුමා මං මුන් දෙන්නට ගැහුවේ නැත්තේ මං ගැහුවට පස්සේ එක දෙන්නෙක් මැරෙයි කියලා තියෙන බයට විතරයි. දැන් නම් අයියෝ මගේ කෝප්පේ. උඹලා මහා මෝඩයන් තරිඳු. කෝප්පේ දීපන්.